ඉතින් මගේ ග්‍රැජුවේෂන් එකේ වීඩියෝ එක බලමුද? මං ඉතින් පොඩි ෂෝට් එකක් ගෙනාවා බලන්න. ඉතින් අපි ගියේ ටුක් ටුක් එකක. ටුක් ටුක් එකේ ගිහිල්ලා මම කෙලින්ම ගියේ BMICH එකට. ඉතින් මම සැලොන් එකට එහෙම ගියේ නෑ. මම මගේ මේකප් එක කරගත්තා. ටුක් ටුක් රයිඩ් එක කියන්නේ වෙනම ආතල් දෙයක්. පිස්සියෙක් වගේ කොණ්ඩේ කඩාගෙන යනවා මං. ඔන්න ඔන්න BMICH ආවා. ඔන්න ඉතින් සීට් එකත් හොයාගෙන ඉඳගෙන මං ලෑස්ති වෙන්නේ සෙරමොනි එක පටන් ගන්නකන් ඉතින්. ඉතින් පොඩි පොඩි ෂෝට් කෑලි ටිකක් ගත්තා ඉතින්. දැන් පටන් ගන්න යන්නේ. පටන් ගත්ත ගමන්ම අපිට ඉතින් පොඩි පොඩි ලස්සන ඩාන්සින් ප්‍රෝග්‍රෑම්ස් එහෙම දීලා තමයි ඩිප්ලෝමා එක දෙන්න පටන් ගත්තේ. එහෙනම් ඒකත් බලන්න එන්ජොයි කරන්න. මගේ ඩිප්ලෝමා ප්‍රසන්ටිං එක මාත් අන්තිමේට ඇඩ් කරන්නම්. ඒ වගේම මං ගොඩක් ආස ගායන ශිල්පිනියත් ඇවිල්ලා හිටියේ. මං ඉතින් වොයිස් ඕෆ් කරා. ඔන්න ඉතින් මං මාස 8ක් මහන්සි වෙලා බලන් හිටපු දවස. ඔන්න එනවා ඉතින් මං ගැම්මෙන් ඇවිදගෙන. මේක ඇත්තටම අමතක නොවුණු දවසක්. ඉතින් ඔයගොල්ලන්ටත් මේ වගේ හීන තියෙනවා නම් ඒවා හැබෑ වෙන්න ඕනි කියලා ප්‍රාර්ථනා කරනවා. බායි හැමෝටම.